හොඳයි ලයිට් බීට් අපේ YouTube channel TikTok channel එකේ ආව සියලු දෙනා පිළිගන්නවා. ඉතින් අද අපේ යාළුවෙක් අහලා තියෙන ප්‍රශ්නකට පොඩි උත්තරයක් දෙන්න හිතුවා. අය මට ටිකක් ගහන්න පුළුවන් ඒත් තාම කඩන්න තේරෙන්නේ නැහැ කියලා තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේවට කියන්නේ කැඩිලි නෙවෙයි රෝලින්. ඒ කියන්නේ ප්ලේ කරන්න පුළුවන්. තාම රෝලින් ප්ලේ කරන්න බෑ. කැඩිලි කියලා කියන්න බෑ වචනේ වැරදි. කියන්න රෝලින් සහ බ්‍රේක් කියලා කියනවා. බ්‍රේක් රෝලින් කියලා දෙකම කියන වචන. කැඩිලි කියලා වචනයක් නැහැ මේ දර්බුකාවෝ ඩ්‍රම්ස් කොංගෝ මොනවා වගේ කරත් කැඩිලි කියලා වචනයක් නැහැ. තියෙන්නේ රෝලින් හරි බ්‍රේක් හරි කියලා තමයි. ඉතින් තව දෙයක් තියෙනවා මේ රෝලින් එක සැරේ ප්ලේ කරන්න අමාරුයි. එක සැරේ දැන් බීට්ස් අල්ලගත්තට රෝලින් කියන එක සැරේ ප්ලේ කරන්න ටිකක් අමාරුයි. මේ රෝලින් දෙවිදිහකට ප්ලේ කරන්න පුළුවන්. මේ අපේ ඇඟිලි හතර එකට තියාගෙන කොම් ප්ලේ කරන්නත් පුළුවන් අපිට. ඇඟිලි වලින් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඇඟිලි වලින් ප්ලේ කරද්දී ගොඩක් ලස්සන සහ ගොඩක් ප්‍රොෆෙෂනල්. අද මම කියලා දෙන්නම් ඉතාලම වැදගත් එක්සයිස් 4ක්. මෙන්න මේ එක්සයිස් 4 අනිවාර්යෙන් කරන්න. එතකොට ඔයගොල්ලන්ට අනිවාර්යෙන් රෝලින් ප්ලේ කරන්න පුළුවන් වෙනවා. මේ එක්සයිස් 4 දවසට එක එක්සයිස් එකක් සාමාන්‍ය විනාඩි 15ක 20ක් විතර කරන්න. ඒක හොඳට පුළුවන් වුණාට පස්සේ අනිත් එක කරන්න. ඒ විදිහට මාස 3-4ක් ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයගොල්ලන්ට රෝලින් නිකන් පුළුවන් වෙනවා. මේක ගොඩක් වැදගත් එක්සයිස් ටිකක්. ඒත් එක්ක මේ වගේ එක්සයිසස් ගොඩක් මම YouTube එකේ දාලා තියෙනවා. YouTube එකේ ගිහලා ලයිට් බීට් කියලා සර්ච් කරන අපේ YouTube channel එකේ එනවා. මේකේ මෙන්න මේ රෝලින් පේනවත් දන්නේ නැහැ පොඩ්ඩක් බොඳ වෙලා වගේ ඇති. මෙන්න මේ logo එක තියෙන්නේ. මෙන්න මේ thumbnail එක දාලා තියෙන්නේ. රෝලින් වලට අතවරු කරගමු කියලා වීඩියෝ එක. අන්න ඒ වීඩියෝ එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට මේ ඒකෙත් මේක හා සමාන සාමීට වැඩිය ඒ කියන්නේ ගොඩාක් එක්සර්සයිසස් මම කියලා දෙනවා. සාර රෝලින් උත් ගොඩක් දාලා තියෙනවා. මම අද කියලා දෙන්නම් බේසික් එක්සර්සයිස් 4ක්. මේ එක්සර්සයිස් 4 මුලින්ම කරන්න. එතකොට ඔයගොල්ලන්ට රෝලින් ප්ලේ කරන්න ගොඩක් ලේසි වෙනවා. හොඳයි. මෙන්න මෙහෙමයි එන්නේ පළවෙනි එක්සර්සයිස් එක. අපේ හුරු නැති අත මෙහෙම තියන්න. හුරු නැති කියන තමන්ට හුරු නැති වමත් එක්කට දකුණු අත දකුණත් එක්කට වම් අත වමත් දකුණත් එක්කනේ අනිත් පැත්තට ප්ලේ කරන්න. හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඒ ඇඟිලි තුනෙන් ටච් එක දීපු තැනටම තනියෙන් තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිලි ටච් එකයි. ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න මුලින් ස්පීඩ් කරන්න යන්න එපා. මෙන්න මෙහෙම ස්ලෝ විනාඩි 15ක් විතර ප්‍රැක්ටිස් කරන්න. එසේ විනාඩි 15 ප්‍රැක්ටිස් කරලා චුට්ටක් ස්පීඩ් කරලා ප්‍රැක්ටිස් කරනවා. ඊට පස්සේ ටිකක් විනාඩි 15ක් විතර ආයෙ ප්ලේ කරලා ආයෙ ටිකක් ස්පීඩ් කරනවා. ඒක සාමාන්‍යයෙන් මේ වගේ ස්පීඩ් පුළුවන් වෙනෝනේ. හරි දෙවෙනි එක්සර්සයිස් එක එන්නේ මෙන්න මෙහෙමයි. අපේ හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. එතනටම තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ඇඟිලි හතරෙන්ම ටච් එකයි. ඊට පස්සේ හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ටච් එකයි. හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ටච් එකයි. හුරු නැති ඇඟිලි තුනෙන් ටච් එකයි. ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න මේක ටික ස්පීඩ් කරන්න. පටන් ගන්නකොට මෙන්න මේ වගේ ස්පීඩ් එකේ මුලින් ප්‍රැක්ටිස් කරන්න. ටික ස්පීඩ් කරන්න. ඊට පස්සේ ඊළඟ එක්සර්සයිස් එක මෙන්න මෙහෙමයි. මේ පළවෙනි ස්ටෙප් එකෙන් මෙහෙමයි. හුරු නැති තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ටච් එකයි. දෙවෙනි ස්ටෙප් එකෙන් මෙහෙමයි. අපි කලින් ප්ලේ කරපු එක්සර්සයිස් එක. හුරු නැති ඇඟිල්ල තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ටච් එකයි. හුරු නැති ඇඟිල්ල තුනෙන් ටච් එකයි. දැන් මේ කැලේ දෙක මානස් වෙන්නේ මෙහෙමයි. හුරු නැති තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ටච් එකයි. හුරු නැති ඇඟිල්ල තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතේ ටච් එකයි. හුරු නැති ඇඟිල්ල තුනෙන් ටච් එකයි.
පැට්‍රිස් කරන්න. ටික ටික ස්පීඩ් කරන්න. හොඳයි ඊළඟ අන්තිම එක්සර්සයිස් එක කියන්නේ මෙහෙමයි. මේකත් ගොඩක් ලේසි අපි කලින් ප්ලේ කරපු එක්සර්සයිස් එක තියෙන්නේ. ඒකේ එන්ඩ් එකට අපි මුලින් ප්ලේ කරපු එක නේ මේක. අන්න ඒක ඇල්ල එකතු කරනවා. එතකොට එන්නේ මෙන්න මෙහෙමයි. අපේ පළවෙනි අපි ස්ටෙප් 3 වෙනි කියලා දෙන පළවෙනි කැලේ මෙහෙමයි. හුරුනේ තනිය කිල්ලෙන් ටච් එකයි හුරුව අතින් ටච් එකයි. දෙවෙනි ස්ටෙප් එකේ මෙහෙමයි. හුරුනේ තනිය කිල්ල තුනෙන් ටච් එකයි තනිය කිල්ලෙන් ටච් එකයි හුරුව අතින් ටච් එකයි හුරුනේ තනිය කිල්ල තුනෙන් ටච් එකයි. තනිය කැලේ දෙක මොඩසෙන් මේ විදිහට. තුන්වෙනි ස්ටෙප් එකේ මෙහෙමයි. හුරුනේ තනිය කිල්ලෙන් ටච් එකයි හුරුව අතින් ටච් එකයි. දැන් මේ කැලේ තුන මොඩසෙන් මෙහෙමයි. टच එකයි හුරුකින් ටච් එකයි හුරුකින් ඇඟිලි තුනෙන් ටච් එකයි තනියෙන් ටච් එකයි හුරුකින් ටච් එකයි ඇඟිලි තුනෙන් ටච් එකයි ආයෙත් තනියෙන් ටච් එකයි හුරුකින් ටච් එකයි ස්ලෝ ප්‍රැක්ටිස් කරන්න ටික ටික ස්පීඩ් කරන්න ඉතින් මේ ටික ප්‍රැක්ටිස් කරන ඕගොල්ලන්ට නිකම්ම රෝලින් ප්ලේ කරන්න අත හුරු වෙනවා ඊට පස්සේ අර වීඩියෝ එක බලන්න එතකොට ඔයගොල්ලන්ට ඒකේ මම රෝලින් ගැන කියලා දීලා තියෙනවා ඒතකොට ඔයගොල්ලන්ට රෝලින් ඊසි ප්ලේ කරන්න පුළුවන්